ලෝකයක් ලස්සන වෙන්නේ සංවේදී මිනිස්සු ඉන්නකොට හැමදාම කියනවා වගේ ඩිප්‍රෙෂන් කියන්නේ තිරින්ග නැති බස් එකක්. ඒ බස් එක මහ අඳුරු ප්‍රපාතයකට අවහිරයක් නැතුව එක දිගට කඩා වැටෙනවා. ඒ කඩා වැටීමේදී තමයි අපිට අපිව තදින්ම දරාගෙන ඉන්න කෙනෙක් අවශ්‍ය වෙන්නේ. අතිශය විශ්වාස සමීප සබඳතාවයක් අවශ්‍ය වෙන්නේ. හිතට එන ඕනෑම දෙයක් කියවන්න ආපහු ඒවයින් පහර නොගහන කෙනෙක් අවශ්‍ය වෙන්නේ. ලෝකයක් ආදරය කරන මිනිස්සුත් ඩිප්‍රෙෂන් නිසා සුයිසයිඩ් කරගන්නව නම් අපට හිතන්න පුළුවන් එකම දේ ඩිප්‍රෙෂන් තත්වයට ආවම Tamanට කිසිම කෙනෙක් ආදරේ නැහැ කියන හැඟීම ඇති වෙනවා කියන එක විතරයි. ඒකෙදි කෙනෙක්ට අරයා ඉන්නවා මෙයා ඉන්නවා දරුවෝ ඉන්නවා කියුවට ඒ තත්වේ විනාශ වෙන්නේ නැහැ. මොකද එහෙම හිතීමට එයාව පොළඹවන්නේ එයාගේ මොළයේ රසායනික සංයතියේ අඩු වැඩි වීම. කෙටියෙන් කිව්වොත් අන්බැලන්ස් තත්වය. ඒකට ප්‍රතිකාර කරන එක ඉතාමත් ක්‍රමානුකූලව කරන්න ඕනේ වගේම අතිශය සමීප මිතුරන්ගේ ආදරය මේ වෙලාවේදී අත්‍යවශ්‍ය වෙනවා. බොහෝ තැන්වල සඳහන් වෙන විදිහට ඩිප්‍රෙෂන් ඇති වුණු අයට මාවත් දෙකක් තියෙනවා. එකක් ප්‍රතිකාර කිරීම සඳහා යොමු වීම. අනික වෙන දෙයක් වෙන්නේ නැතේ කියන හැඟීමෙන් කල් ගෙවන එක. වෙන දෙයක් වෙන්නේ නැතේ කියන මාර්ගය හරියට තප්පරෙන් සියල්ල උඩු යටිකුරු කරන්න පුළුවන් මාර්ගයක්. හැබැයි ප්‍රතිකාර සඳහා යොමු වීම කියන්නේ වෙනත් මාර්ගයක්. සරලව කිව්වොත් ස්වභාවිකව මන්නේට පත්වෙනවද ඊට කලින් මරණයට පත්වෙනවද යන්නේ තෝරා ගැනීමක්. හැබැයි අපි දැනගන්න ඕන දේ මේ කොයි තෝරා ගැනීම අවසානෙත් මරණය නියතයක් වග. ඇයි එහෙම කියන්නේ? එහෙම කියන්නේ දවසින් දවස කෘතිමව Tamanගේ පාලනය ඩ්‍රග්ස් වලට දුන්නාම ඒක හරිම අමාරුයි. ඒ ඉන්නේ සැබෑ මම නෙමේ කියන හැඟීම නිරන්තරයෙන් හිතට එනවා. සමහර දේ අසිහියෙන් අවසිහියෙන් කරනවා වගේ දැනෙනවා. කන්න ගන්න කෑම එක අධිකව අප්‍රසන්න වෙනවා. එහෙමත් නැත්නම් අධිකව ප්‍රසන්න වෙලා හුඟක් කන්න හිතෙනවා. ඒ දුකකුත් නැති සතුටකුත් නැති අමුතු ලෝකෙක අඩිය තියලා වගේ හැඟීමක් හිතට ඇති වෙනවා. අපි කතාවට කියන්නේ හයියෙන් හිනාවෙන මිනිස්සු ඇතුළතින් අඬනවා කියලා අන්න ඔය නිසා වෙන්න ඇති. ප්‍රතිකාරවලින් සුයිසයිඩ් කරගැනීම වෙනස් වුණත් ප්‍රතිකාරවලට ඇබ්බැහිවීම නිරන්තරයෙන් සිද්ධ වෙනවා. ඉතින් බොහොම සීරු මාරුවට ආදරණීය චරිත ජීවිතේට එකින් එක ලං වෙනකොට එයාලට පුළුවන් වෙනවා නැවත ප්‍රකෘතියට යන්න. වයසින් අත්දැකීමෙන් කොච්චර පරිණත වුණත් විෂාදයේ ඉස්සරහා ඒ සියල්ලන්ව දැනගහනවා. ඉතින් මේ ගැන දැනුවත් කළේ අපේ ළඟම උන්නෝ අය ඉන්න අය ඒ වගේම විෂාදය ගැන අහන එලිපිට ප්‍රශ්න කරන්න අකමැති අය වෙනුවෙන්. විෂාදය හැදුණු කෙනෙක් දිහා සමාජය අමුතු විදිහට බැලිය යුතු නෑ. මොකද ඒ මිනිස්සු කියන්නේ අනේකා වෙනුවෙන් අසාමාන්‍ය විදිහට වද වෙලා අද ඔය තත්වයට පත්වුණු සංවේදී මිනිස්සු මිසක් සමාජයේ ඉන්න දරදඬු චරිත නන් නෙමෙයි.